හායි කොහොමද? ඉතින් ඔන්න අලුත්ම වීඩියෝ එකක් අරගෙන ආවා Fashion Talks channel එකත් එක්ක. ඉතින් අපි මේ channel එකේ කතා කරන්නේ fashion සම්බන්ධවනේ, styling සම්බන්ධවනේ. ඉතින් මේ මොන දේ ගැන කතා කරන්නත් කලින් අපි ඉස්සෙල්ලම දැනගත යුතු දේවල් කොටසක් තියෙනවා. ඒ ඇවිල්ලා අපේ ශරීරයේ ප්‍රමාණය සහ අපි ඇඳුම් ගන්න ඕන sizes මොනවාද කියලා. ඉතින් ගොඩක් වෙලාවට මේ දේ හරියට දැනුවත් වෙන්නේ නැතුව තමයි ගොඩක් අය ඇඳුම් තෝරන්නේ සහ අඳින්නේ පළඳින්නේ. ඉතින් මේ නිසා ගොඩක් අය මැසිවිලි නගනවා. අනේ මම මොන දේ ඇඳත් කිසිම හැඩයක් නැහැනේ, මොන දේ ඇඳත් මට ලස්සනක් නැහැනේ කියලා ගොඩක් වෙලාවට කියනවා. මේ කියන්නේ ගොඩක් වෙලාවට අපේ ශරීරයේ හැඩය ගැන අපි දැනුවත් වීමක් නැතුව අපි ඇඳුම් තෝරගන්නකොට. ඉතින් මේ නිසාම තමයි මම හිතුවේ ඉස්සෙල්ලාම එපිසෝඩ් එක විදිහට මෙන්න මේ අපේ body shape සහ body size එක කොහොමද හඳුනගන්නේ කියලා ඔයාලට කියලා දෙන්න. එහෙනම් ගිහිල්ලා බලමු මොනවාද මේ විස්තර කියලා. ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ අපේ ශරීරයේ measurements ගන්න එක. මොකද ඒක හරිම වැදගත්. විශේෂයෙන්ම online shopping වගේ අපි යනවා නම් අපි දැනගෙන ඉන්න ඕනේ හරියටම මේ අපේ ශරීරයේ තියෙන measurements මොනවද කියලා. මොකද මේක දන්නේ නැතුව ගොඩක් වෙලාවට අපි ඇඳුමක් ලස්සනට දැක්කට ඒක order කරන්න ගියාම වැරදි sizes order කරන්නට පුළුවන්. ඒත් එක්කම අපි ඇඳුමක් ගන්න කොහේ හරි ගියත් ගොඩක් වෙලාවට fitting room එකක් නැත්තම් අපි අමාරු වෙටෙනවා. මෙන්න මේ sizes අපි හරියට දැනගෙන හිටියේ නැත්තම්. ඉතින් විශේෂයෙන්ම මේ දවස්වල මේ තියෙන corona තත්ත්වයත් එක්ක ගොඩක් දෙනෙක් ෆිට ඔන් කරලා ඇඳුමක් බලන්න අකමැති. මොකද මේ කොරෝනා තත්ත්වයත් එක්ක. ඉතින් ඔයාගේ ශරීරයේ මෙෂර්මන්ට්ස් හරියට දැනගෙන හිටියොත් එහෙම මෙන්න මේ ප්‍රශ්නෙන් ඔයාට මිදෙන්න පුළුවන්. ඔයා ෆිට ඔන් කරන්නම අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට ඒ sizes එක කම්පෙයාර් කරලා බලලා ඔයාට මේ ඇඳුම් මිලදී ගන්නට පුළුවන්. හරි. අපි එහෙනම් බලමු කොහොමද අපේ ශරීරය අපි මෙෂර් කරගන්නේ හරියට කියලා. ඉතින් මේ මෙෂර් කරගන්නකොට මෙෂර්මන්ට්ස් කිහිපයක් තියෙනවා. නැත්නම් බේසික් මෙෂර්මන්ට්ස් කිහිපයක් තියෙනවා අපි ගන්න ඕනේ. ඉතින් ඔයා ඉස්සෙල්ලම කරන්න ඕනේ මෙෂරින් ටේප් එකක් ගන්න. මෙෂරින් ටේප් එකක් අරගෙන ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ ෂෝල්ඩර්ස් ඒත් එක්කම ඔයාගේ පපු ප්‍රදේශය ඒත් එක්කම ඉන ඒත් එක්කම හිප් එක. මෙන්න මේ ලෙන්ස් ටික තමයි අනිවාර්යයෙන්ම ඔයා මෙෂර් කරගන්න ඕන වෙන්නේ. මීට අමතරව ඔයාට පුළුවන් ඔයාට ගොඩක් මහත අත් දෙකක් නම් තියෙන්නේ. මෙන්න මේ අත් දෙකේ මෙන්න මෙතන width එක ඔයාට මෙතන arm hole එක ඔයාට මෙෂර් කරගන්නට පුළුවන්. ඒක අනිවාර්ය දෙයක් නෙමෙයි. basically අර මම කලින් කිව්ව shoulders, bust එක, waist එක, එතකම hip එක. ඔන්න ඔය sizes හතර තමයි mainly ඔයාට important වෙන්නේ. ඔයා මොන size category එකකටද වැටෙන්නේ කියලා ඔයාට දැනගන්න ඕන උනහම. ඉතින් මෙතනදිත් measure කරද්දී ඔයා shoulders දෙක මනිද්දී shoulder එකේ මේ පැත්තේ කොනේ ඉඳන් මේ පැත්තේ shoulder එක වෙනකම් මැනගන්න. bust එක ගත්තී bust එකේ fullest point එක. ඒ කියන්නේ nipple එක හරහා වගේ ඔයාට measure කරගන්න සිද්ධ වෙනවා. ඔයාගේ bust area එකේ measurement එක ගන්න. එතකම waist එක කියලා කිව්වම ගොඩක් වෙලාවට මෙන්න මේ හරිය මේ මෙන්න මේ ඉන ප්‍රදේශක මෙන්න මෙහෙ නෙමෙයි. මෙන්න මෙතන තමයි ඔයගොල්ලන්ට ඉන වෙන්නේ. ඉතින් මෙන්න මෙතනින් තමයි ඔයා measure කරන්න ඕනේ. ඔයාගේ ඉනේ size එක කීයද කියලා. එතකම hips දෙක ඔයාගේ hip එකේ widest point එක තමයි ඔයා hip size එක විදිහට ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ sizes ටික ඔයා අනිවාර්යයෙන්ම measure කරගන්න. measure කරගත්තට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ මේ දැන් ඔයා මිලදී ගන්න යන කම්පනි එකේ නැත්තම් ස්ටෝර් එකේ දීලා තියෙන measuring chart එකත් එක්ක ඔයාගේ මේ sizes compare කරලා බලන්න. එහෙමත් අමතරව ඔයාට පුළුවන් normally standard තියෙන size charts තියෙනවා. UK size chart එක තියෙනවා, US size chart එක තියෙනවා. ඒකම Asian size chart එක තියෙනවා. ඉතින් මේ size chart තුනටම අනුව ඔයාගේ size එක මොකක්ද වෙන්නේ කියලා ඔයා දැනගෙන ඉඳීම ඉතාමත්ම වැදගත්. ඔයා කොහේ හරි තැනකට ගිහිල්ලා ඔයා ඇඳුම් ගත්තී මෙන්න මේ size එක කිව්ව හැටියෙම හරිම ලේසියෙන් ඔයාට ගැලපෙන ඇඳුම මිලදී ගන්නට පුළුවන්. ඉතින් මෙන්න මේ sizes ගැන දැනගන්න එකටත් අමතරව ගොඩක් වෙලාවට තමන්ගේ body shape ගැනත් අපි දැනගත යුතුයි. ගොඩක් වෙලාවට මේ body shape එක දන්නේ නැතුව ගොඩක් අය styling කරනකොට fashion කරනකොට තමයි තමන්ට නොගැලපෙන ඇඳුම් ගොඩක් වෙලාවට අඳින්න වෙන්නේ. ඒත් එක්කම අර මොන දේ ඇඳත් අනේ මට ලස්සන නෑ කියලා හිතෙන්නේ. අන්න ඒ වෙලාවට තමයි මොකද අපේ ශරීරයේ හැඩයට අනුව අපි ඇඳුම් තෝරගන්න නැති වුණා. ඉතින් අපි එහෙනම් බලමු මොනවාද මේ තියෙන body types කියලා. ඉස්සෙල්ලම අපි කතා කරමු hourglass body shape එක ගැන. සාමාන්‍යයෙන් hourglass body shape එකක් කියන්නේ මෙන්න මේ වගේ hourglass හැඩ ඇති
ශරීරවල් වලට ගොඩක් වෙලාවට ඉන හීනි කට්ටියට ඒ කියන්නේ ෂෝල්ඩර් එකයි හිප්ස් දෙකටයි වඩා ඉන හීනි නම් අන්න ඒ වගේ ශරීරයකට අපි අවග්ලාස් ෂේප් එකක් කියලා කියනවා. ඉතින් මෙන්න මේ අවග්ලාස් ෂේප් එකත් කොටස් දෙකකට බෙදෙනවා. සාමාන්‍යයෙන් නීට් අවග්ලාස් කියලා කියනවා ගොඩක් කෙට්ටු ශරීරයක් තියෙන කෙනෙක්ට. එහෙමත් නැත්නම් මම වගේ චුට්ටක් මහත ඇඟක් තියෙන ඒත් ඉන හීනි කෙනෙක්ට නම් ගොඩක් වෙලාවට අපි කියනවා කර්වි අවග්ලාස් ෂේප් එකක් කියලා. දැන් මට තියෙන කර්වි අවග්ලාස් ෂේප් එකක් මගේ ෂෝල්ඩර්ස් උයි හිප්ස් උයි එක බලද්දි මගේ ඉන හීනි ඉතින් ඒක නිසා අවග්ලාස් ෂේප් එකක් තියෙන. හැබැයි මම ඇඟෙන් චුට්ටක් මහත හින්දා මට තියෙන කර්වි අවග්ලාස් බොඩි ෂේප් එකක්. ඊළඟට කතා කරමු මෙන්න මේ ඇපල් ෂේප් එක. එහෙමත් නැත්නම් සර්කල් බොඩි ෂේප් එක. ඉතින් ගොඩාක් දෙනෙක්ට අපේ ලංකාවේ ගොඩක් ටිකක් මැද වයසෙන් උඩ කාන්තාවන් ගොඩාක් දෙනෙක්ගේ තියෙන මේ ෂේප් එක. ගොඩාක් වෙලාවට ෂෝල්ඩර්ස් වලටත් වඩා ෂෝල්ඩර් එකයි බස්ට් එකටයි වඩා සාමාන්‍යයෙන් මෙන්න මේ බඩ ප්‍රදේශයේ සම්පූර්ණයෙන්ම මේ ඉස්සරහට විතරක් නෙමෙයි මේ දෙපැත්ත සහ පිටිපස්ස මේ ඔක්කොම සයිස් එක වැඩි නම් ඒ කියන්නේ ෂෝල්ඩර් එකයි බස්ට් එකටත් වඩා අපි මැද බඩ හරියේ අපි මැන්නම මේ දෙකේ සයිස් එකට වඩා වැඩි නම් අපි ඒ වගේ ඇඟක් ගොඩක් වෙලාවට අපි කියනවා සර්කල් ෂේප් එකක් එහෙම නැත්නම් ඇපල් බොඩි ෂේප් එකක් කියලා. ඊළඟට අපි කතා කරමු රෙක්ටැන්ගියුලර් බොඩි ෂේප්ස් ගැන. රෙක්ටැන්ගියුලර් බොඩි ෂේප් එකක් කියලා කියන්නේ ෂෝල්ඩර් එකයි බස්ට් එකයි වේස්ට් එක හිප් එක මේ ඔක්කොම සිමිලර් සයිස් වල තියෙන බොඩි ෂේප්ස් වලට අපි කියනවා රෙක්ටැන්ගියුලර් බොඩි ෂේප් එකක් කියලා. ඉතින් මේකත් කොටස් දෙකකට වර්ගීකරණය කරනවා. සාමාන්‍යයෙන් ටිකක් උසතියෙක් කෙනෙක්ට නම් අපි කියනවා ලීන් කොලම් එකක් කියලා. එහෙමත් නැත්නම් කොලම් රෙක්ටැන්ගියුලර් බොඩි ෂේප් එකක් කියලා කියනවා. එහෙමත් නැත්නම් චුට්ටක් මැද උස සහ කොට කට්ටියට මේ වගේ බොඩි ෂේප් එකක් තියෙනවා නම් අපි කියනවා රෙක්ටැන්ගියුලර් බොඩි ෂේප් එකක් කියලා. ඊළඟට අපි කතා කරමු මෙන්න මේ ට්‍රැන්ගියුලර් බොඩි ෂේප්ස් ගැන. ට්‍රැන්ගියුලර් බොඩි ෂේප් එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් තමන්ගේ උරහිස් දෙකට වඩා ඔයාගේ හිප් එක සාමාන්‍යයෙන් අඟල් 2ත් 4ටත් වැඩියෙන් ප්‍රමාණයක් ලොකුයි නම් ඔයාගේ ෂෝල්ඩර් එකයි බස්ට් එකේ සයිස් එකට වඩා ඔයාගේ හිප් එකේ සයිස් එක අඟල් 2ක් 4ත් අතර ප්‍රමාණයක් නම් නැත්නම් ඊටත් වඩා වැඩි නම් අපි කියනවා ඒ ශරීරවලට ට්‍රැන්ගියුලර් ෂේප් එකක් කියන්නේ මේ උරහිස් දෙක සහ බස්ට් එක පොඩි හිප් එකට වඩා. ඉතින් මෙන්න මේ වගේ බොඩි ෂේප් එකක් තමයි අපි ට්‍රැන්ගියුලර් බොඩි ෂේප් එකක් කියලා හඳුන්වන්නේ. ඊළඟට තියෙන්නේ ඉන්වර්ටඩ් ට්‍රැන්ගියුලර්. කියන්නේ මම කලින් කිව්ව බොඩි ෂේප් එකට වඩා තනිකර ඔපොසිට් බොඩි ෂේප් එක. ඒ කියන්නේ සමහර අයගේ තියෙනවා ෂෝල්ඩර් එකයි බස්ට් එකයි ලොකුයි හැබැයි හිප් එක පොඩි වෙන. මෙන්න මේ වගේ බොඩි ෂේප් එකකට තමයි අපි ඉන්වර්ටඩ් ට්‍රැන්ගියුලර් කියලා කියන්නේ. ඉතින් මෙන්න මේවා තමයි තියෙන්න පුළුවන් බොඩි ටයිප්ස්. ඉතින් මේ මොන බොඩි ටයිප් එක ඔයාට තිබ්බත් ඔයාගේ බොඩි එක අනිවාර්යෙන් යුනික් බොඩි ටයිප් එකක් වෙනවා. ඉතින් මේ යුනික් බොඩි ටයිප් එක අපි ස්ටයිල් කරන්න හරියට දැනගත්තොත් ඉතින් ඇත්තටම ලස්සනට අපිට එදිනෙදා ජීවිතේ අපිට ලස්සනට අඳින්න පුළුවන් වෙනවා. ඉතින් ගොඩාක් දෙනෙක්ට තියෙන තවත් ප්‍රශ්නයක් තමයි මේ මොන දේ කරත් මොන දේ ඇඳත් ගොඩක් වෙලාවට අනේ මම මොන දේ ඇඳත් මම ලස්සන නැහැ කියන දේ තමන්ගේ හිතට යනවා. ඉතින් මේක ඇත්තටම තමන්ගේ self confident එකේ අඩුපාඩුවක් තියෙන්නේ. ඉතින් ඒක හදා ගන්න ඕනේ. මොකද තමන් ඉන්න විදිය මොන දේ වුණත් සමහර අයට අත්මහත වෙන්න පුළුවන්, බඩ තියෙන්න පුළුවන්, පිටමහත වෙන්න පුළුවන්, සමහර අය කෙට්ටු වැඩි වෙන්න පුළුවන්. ඉතින් මේ මොන දේ වුණත් මේක තමන්ට පමණක්ම දෙයක් නෙමෙයිනේ. තව කෙට්ටු අය ඕන තරම් ඉන්න පුළුවන්. තව මහත අය ඕන තරම් ඉන්නත් පුළුවන්. ඉතින් තමන්ට තියෙන ශරීරය ලස්සනයි කියලා අපි අපේ හිතට එකතු කරගත්තොත් එහෙනම් අපි මොන ඇඳුම ඇඳත් අනිවාර්යෙන් අපි ලස්සන වෙනවා. ඉතින් අන්න ඒ දේත් මතක තියාගන්න. ඉතින් අපි ඉස්සරහට කතා කරමු මේ එකිනෙක බොඩි ෂේප්ස් වලට අපි කොහොමද ස්ටයිල් කරන්න ඕනේ, ෆැෂන් කරන්න ඕනේ කියලා. හරි. එහෙනම් අපි ඊළඟ සෙන්සරාදාත් හම්බෙමු අලුත් ෆැෂන් ටොක්ස් එපිසෝඩ් එකකින්.